සංහිඳ අපි නිරන්තරයෙන් කලාවට අවධානය යොමු කරනවා කලාව හා සම්බන්ධයෙන් ඔබ එකතු කරන් කතා කරන්න අපි පුංචි ඉඩකඩක් වෙන් කරගන්න බව ඔබ දන්නවා. කලාව අපි අර හැමදාම කියනවා වගේ සුන්දරයි. මිනිහෙක්ව බොහෝ දුර අරගෙන යන කලාවට පුළුවන් කමක් තියෙනවා. ඒ අතරින් චිත්‍ර කලාව තවත් සුවිශේෂී තැනක රැඳෙන්නේ. ඕනෑම කලාවක අලුතු වීම් වෙනස් වීම් අපිට දකින්නට පුළුවන් කමක් තියෙනවා. කලාව වෙනස් වෙන්න ඕනි, අලුත් වෙන්න ඕනි, යාවත්කාලීන වෙන්න ඕනි. එහෙම නැති වුණොත් කලාවට පැවැත්මක් නෑ. එනිසා මේ අපි දකිනවා කලාවත් එක්ක අලුත් ප්‍රවණතා ඕනෑ තරම් බිහිවෙනවා. අපි බලාපොරොත්තු වෙන චිත්‍ර කලාවත් එක්ක බිහිවෙච්ච හරි අපූරු ප්‍රවණතාවක් පිළිබඳව කතා කරන්න ඩිජිටල් සිත්තම් නමින් අපි මේ කලාවට මේ නව ප්‍රවණතාවට නම් තියමු. අපි ඩිජිටල් සිත්තම් පිළිබඳව තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ශ්‍රියන්ත වික්‍රමත් එක්ක ඔහු ඩිජිටල් චිත්‍ර ශිල්පියෙක් විදිහට අපිට හඳුනාගන්න පුළුවන් අයිබොන් කියලා පිළිගන්නවා. අයිබොන් මේ ශ්‍රියන්ත මේ දැන් අපි ටිකක් කතා කරමු. ඩිජිටල් සිත්තම් වලට කලින් සාමාන්‍යයෙන් චිත්‍ර කලාව ඇතුළේ ඔබ ලබාගත් ආරම්භය පිළිබඳව ඒ ආරම්භය ඉඳලා වර්තමානය දක්වාපු ගමන් මඟ ගැන අපි පුංචි පැහැදිලි කිරීමක් කරමු. ඔව්, ඩිජිටල් කලාවට එන්න කලින් මම පොඩි කාලේ නම් චිත්‍ර ඇඳා විවිධ දේවල්. මොකද මම ගම ත්‍රිකුණාමලේ. ඉතින් යුද්ධෙ පටන් ගන්නකොට මට අවුරුදු 6යි. ඉතින් එදා ඉඳන් අවුරුදු 30ක යුද්ධෙත් එක්ක මට චිත්‍ර කලාව ප්‍රගුණ කරන්න ඇත්තටම අවස්ථාවක් තිබුණේ නැහැ. ඒ තිබිච්ච වාතාවරණයත් එක්ක ඉතින් මම කරේ, ඉතින් මට අතට අහු වෙන හැමදේම මම චිත්‍ර ඇඳා. අඟුරු කෑලි, ගඩොල් කෑලි, ගස්වල තියෙන එක එක වර්ණවලින් නොයෙක් විදිහ නිර්මාණ කරා. ඊට පස්සේ ඉතින් කාලයක් යනකොට පැන්සලෙන්, පින්සලෙන්, තීන්තවලින් යම් යම් නිර්මාණ කරලා තියෙනවා ඉතින් ඒ කාලේ. ඊට පස්සේ කාලයක් යනකොට මට ත්‍රිකුණාමලයට පරිගණක තාක්ෂණය එන්නේ 2000 විතර වගේ, 98 2000 වගේ අතර තමයි එන්නේ පරිගණක තාක්ෂණය. එතකොට මට හිතුණා මේ ඒ අර සමහර දේවල් දැක්කා මට හිතුණා මේක දැන් මගේ කලාවට වටයක් කරනකොට මේක අපිට කියන්නේ යවත් කන්නට මේක අයින් වෙනවනේ. ඊට පස්සේ මට හිතුණා මේක එහෙමනම් පරිගණකයෙන් කරන්න පුළුවන් විදිහක් තියෙනවා. මට ඒක කරන්න මට ආසාවක් ඇති වුණා. ඊට පස්සේ තමයි මම පරිගණකයට යොමු වෙන්නේ. ඊට පස්සේ පරිගණකය අතරම ඒ කාලේ චිත්‍ර අඳින්න කියලා උමනාවක් තිබුණේ, එහෙම අදහසක් තිබුණේ නැහැ. නමුත් අර මගේ තිබිච්ච හැකියාවත් එක්ක මම පොඩ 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 අර ආසාවත් එක්ක ඒ පැත්තටම වුණා. ඊට පස්සේ තමයි මේ වෙනකොට අතින් ඇදීමේ කලා අතින් ඇදීමේ දෙක සම්පූර්ණයෙන්ම වගේ නිකන් දැන් නතර වෙලා තියෙනවා. ඒ වෙනුවට දැන් ඩිජිටල් තාක්ෂණය ඔස්සේ පරිගණක ආශ්‍රිතව චිත්‍ර ඇඳලා ලංකාවට ඩිජිටල් සිත්තම් කියන බ්‍රෑන්ඩ් එකක් අරන් ගන්න මට පුළුවන් වුණා මේ වෙනකොට. මම හිතන්නේ මේ ඩිජිටල් තාක්ෂණයත් එක්ක චිත්‍රකලාව අලුත් කරන්නේ ඔබ මුලින්ම ශ්‍රී ලංකාවට හඳුන්වා දෙන්නේ ඔබ. ඔව්. ඒ ගෞරවයත් එක්ක අපි පුංචි පැහැදිලි කිරීමක් කරගමුද මේ කලාව ඇතුළේදී කොහොමද මේ ඩිජිටල් නිර්මාණ සිද්ධ කරන්නේ කියලා. මොකක්ද පියවර, මොකක්ද ක්‍රමවේදය? ඔව්, ඩිජිටල් නිර්මාණ කරද්දී ඩිජිටල් වලදී භාවිතා වෙන ක්‍රම කීපයක් තියෙනවා. දැන් සමහර වෙලාවට දැන් ගොඩක් වෙලාවට මූලික තාක්ෂණය තමයි. මොකද පරිගණකාශ්‍රිතයෙන් මේ නිර්මාණය කරන්නේ. ඒතර කොහොමද ඩිජිටල් එක? ඒතර පරිගණකාශ්‍රිතව නිර්මාණ කරද්දී විවිධ අය විවිධ මෙවලම් පාවිච්චි කරනවා. සමහර විවිධ උපක්‍රම පාවිච්චි කරනවා. සමහර දේවල් තමන්ට ආවේනික ශෛලීන් පාවිච්චි කරනවා. ඊට අමතරව නොයෙක් නොයෙක් අත්අඩංගු බැලීම් කරනවා. දැන් මම තින්දි පාවිච්චි කරන්නේ ලෝක ජනප්‍රිය Photoshop කියන මුදුකාංගය හරහා. එතකොට දැන් Photoshop මුදුකාංගයට මම කරන්නේ දැන් ඉස්සර කරන්නේ පින්තූරයක් අපි කැන්වස් එකක සම්පූර්ණම පැන්සලෙන් මුළු ස්කෙච් එක මැදලිවෙලා ඊට පස්සේ පොඩ පොඩ ටික පාට කරනවා. එහෙම කරේ කැන්වස් එකක් මත අපිට පින්තූරයක් ගන්න හැකියාවක් තිබුණ නැති හින්දානේ. හැබැයි දැන් පරිගණකයට පස්සේ Photoshop වල අපිට බලුවන් ඕනෑම පින්තූරයක් පරිගණකයට අපිට ගන්න. එතකොට දැන් ඒක අපි පින්තූරයක් බේස් කරන් තව පින්තූරයක් අඳින්නේ. එතකොට මෙතෙන්දි වෙන්නේ දැන් පින්තූර සම්පූර්ණ අපි අතින් අඳින්න ඕන කමක් නැහැ. ඒ කියන්නේ මුළු ස්කෙච් එකම ගහන්න ඕනේ නැහැ. මොකද මූලික හැඩතලය සහ මූලික වර්ණ ටික පින්තූර තියෙනවනේ. අපි ඒක මම ඒක බේස් කරගෙන මට අවශ්‍ය නිර්මාණය මතු කරනවා. ඊට පස්සේ මම අතින් ඒක. හැබැයි ඒක දැන් ගොඩක් කල් තැන් ඉන්නවා Photoshop කිව්වහම මේක පොඩ්ඩක් මෙහෙන් දැම්මම අනිත් පැත්තෙන් පින්තූර ඇදලා එනවා. එහෙම එනේවත් තියෙනවා. හැබැයි ඒවා මේ සාර්ථක නැහැ. මොකද ඒවා යම්කිසි ක්‍රමවේදයකට අනුව සෙට් කරපු ප්‍රෝග්‍රෑම් තියෙන්නේ. ඒකෙන් එන අවුට්පුට් එක වඩා සාර්ථක වෙන්නේ නැහැ. මොකද ඩීටේල්ස් එමත් වෙන්නේ නැහැ. මොකද සොෆ්ට්වෙයාර් එකට ඕනේ දේ තමයි ඒක වැඩ කරන්නේ. නමුත් දැන් මෙතන මම කරන්නේ 100% මාතින් පාවිච්චි කරන එකම එක ටූල්. ටූල් දෙකයි පාවිච්චි කරන්නේ. ඉතින් ඒ ටූල් දෙකෙන් තමයි මේ සම්පූර්ණම වර්ණ
පරාසෙම නිර්මාණය කරන්න සහ සියුම් කෙස් ගහේ ඉඳන් මේ ඇහිපිල්ලමක් ඇහිපිල්ල මේ ඉඳන් ඇහි පිහාටුවේ ඉඳන් සම්පූර්ණ මම අර ග්‍රැෆික් මම මුලින්ම ඇන්දේ මවුස් එකෙන්. ඉතාලම අසීරුයි. ඉරක් ගහන්නත් බෑ හරිම අමාරුයි. පස්සේ මට ඩිජිටල් පෙන් එකක් තෑගි හම්බුණා මහත්මයගෙන් දයා සමරසිංහ කියලා. ඉතින් ඒ එතුමා දීපු ඒ පරිත්‍යාගකින්ද දැම්මට ගුලන් වෙලා තියෙනවා. පින්සල වගේම පෑන වගේම ඩිජිටල් පෑන පාවිච්චි කරලි වෙලා මගේ නිර්මාණ ඉල්ලක්වන්න. මේ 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 නිර්මාණවල තියෙන විශේෂත්වය වෙන්නේ අර ඔබ සමහර විට හිතන්න පුළුවන් බැලූ බැල්මට නිර්මාණ දැක්කහම ටිකක් නිර්මාණය කරන්න ලෙහෙසි වගේ. හැබැයි ඔබ බලන්න මේ මේ නිර්මාණවල ඉතාමත්ම සියුම් ලක්ෂණ ඒ වගේම අර කිවාගේ කෙස් ගහේ ඉඳන් ඇහි පිල්ලමේ ඉඳන් දකින්න පුළුවන්කමක් තියෙනවා. ඒක තමයි නිර්මාණයක තියෙන විශේෂත්වය බවට පත් වෙන්නේ. මේ දැන් ශ්‍රියන්ත අපි චුට්ටක් කතා කරන්න ඕනේ. සාමාන්‍යයෙන් අපේ රට ටිකක් සාම්ප්‍රදායිකයිනේ. ඒ නිසා මේ සාම්ප්‍රදායික චිත්‍රකලාවෙන් බැහැරවීම ගැටළු ඇති කරන්න පුළුවන් තත්වයක් දක්වා යන්න පුළුවන්. එහෙම විවේචන එල්ල වෙලා තියෙනවා ඔබේ නිර්මාණවලට. ඔව්. මේ කලාව මේ ශෛලිය එළියට දාපු ගමන්ම විවේචන කියනම හතර අතින්ම ආවා. ඇඩෝබි සමාගමෙන් නිකුත් කරපු ෆොටෝෂොප් සහ ඒ සංස්කරණ මෘදුකාංග සියල්ලම මනාලෙස දන්න මිනිස්සුත් දන්න අයවලුත් මේකට ලොකු චෝදනා කරා. මේක මේ ඔටෝමැටිකලි සිද්ධ වෙන ක්‍රියාවලියක් කරන නමුත් මේ එහෙම වෙන්නේ නැහැ. මෙතෙන්දී දැන් ඒ චෝදනාවල දැන් කොහොම එල්ල වුණත් මේක සේරම මම කරන්නේ අතින්. මොකද ඒක මමට දැන් කෙනෙකුට ඕනනම් එල්ල බලන්නත් පුළුවන් මම කරන විදියට. ඉතින් මේ කිසි දෙයක් ඔටෝ වෙන්නේ නැහැ. සමනම් මේ සුවන්ද මේ වගේ කලාවක් ප්‍රගුණ කරන එක ලෙහෙසි වෙන්නේ නැහෙනේ. අංකුර නිර්මාණකරුවෙක්ට මොන වගේ අදහසක්ද ඔබේ පාර්ශවෙන් දෙන තියෙන්නේ? ඔබ තමයි මේ නිර්මාණය හඳුන්වා දෙන්නේ. එහි ගෞරවයට තියෙනවා. ඒතට ඒ නිසා තව පරම්පරාවක් බිහි කරන්න දෙවන පෙළක් නිර්මාණය කරන්න ඒ අවශ්‍ය කරන උපදෙස් ඔබට ලබා දෙන අයිතියක් තියෙනවා. මොන වගේ උපදෙස් කිහිපයක් ලබා දෙන්න පුළුවන්? ඔව් මෙහෙමයි දැන් ඇත්තටම මේ කලාව මේ මුලින්ම මම දැක්ක ඉන්දියාවේදී. කියන්නේ ඉන්දියන් ආටිස් කෙනෙක් තමයි මේ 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 චිත්‍රකලාව මම මුලින්ම දැක්කේ. මොකද ඉස්ලාම තිබුණා පෝස්ටර් චිත්‍රකලාව. දැන් ලංකාවේ තිබුණ ඉස්ලාම පෝස්ටර් කටවුට්ස් නිර්මාණය කිරීම එක අතින් කරේ. එතකොට ඉන්දියාවේ චිත්‍ර ශිල්පියෙක් තමයි මම ඔක දැක්කේ මේ නිර්මාණය කරලා තියෙනවා. පස්සේ මම ඒක මම හොයාගත්ත හොයන්න හොයන්න ගියා. පස්සේ මට ෆේස්බුක්ෙන් හම්බෙච්ච අතිස් අසිත් මහත්තයා මට උදව් කරා ඒක සම්පූර්ණව මොකක්ද ටෙක්නික් එක කියලා දෙන්න. ඊට පස්සේ ඒ අනුව මම කරේ ඒ ඒ කියන්නේ ඉන්දියන් ශිල්පියාගේ නිර්මාණය එහෙම තියෙද්දි ඒක මගේ ශෛලියකට මම හරවගත්තා. මම එක්කොපි කරන්න ගියේ නැහැ. මම ඒකෙන් කරේ ඒකෙන් ගන්න දේවල් අරගෙන වෙලා මගේ ස්ටයිල් එකක් මම ක්‍රියේට් කරා. ඉතින් ඒ වගේ මම කියන්නේ නවක නිර්මාණ ශිල්පීන්ට නිර්මාණ කරන්න පුළුවන්. ඕනම තරම් නිදහස තියෙනවා. මොකද ලංකාවේ නිර්මාණ කියන එක අඩුම තියෙන නිර්මාණ කරන්නේ. ක්‍රියේටිවිටි කෙනෙක් නැත්තෙම නැහැ වගේනේ. ඉතින් ගොඩක් අඩ ගන්න මොකක් හරි කොපියක් කරලා වෙලා ඒ කොපිය පස්සෙම යනවා මිසක් Tamanට මොනව හරි දෙයක් අලුතෙන් කරන්න කියලා හිතන්නේ නැහැ. ඉතින් මම කියන්නේ එහෙම අලුතෙන් ක්ෂේත්‍රෙ එන කෙනෙකුට උදව් වරණ දෙයක් කරන්න පුළුවන්. මොකද මම දැනට අනිත් එක තමයි දැන් මේක දැන් පරිගණක තාක්ෂණයේ දැනුවත් වීම පමණක්ම මේකට ප්‍රමාණවත් වෙන්නේ නැහැ. මොකද එකක් තමයි ආර්ට්ස් ගැන දැනගන්න ඕන. අපිට කලර් සෙන්ස් එක තියෙන්න ඕන, හැඩදල සහ චිත්‍රකරණය කියන්නේ නිර්මාණ කරන චිත්‍රකාර චිත්‍ර අඳින්න පුළුවන් වෙන්නත් ඕනේ. ඇඟේ තියෙනවා. ඇඟේ තියෙනවා. ඔව් කලාව ඇඟේ තියෙනවා. කලාව ඇඟේ නැත්නම් මේක කරන්නත් බෑ. ඊට අමතරව කලාදීප පමණින් තාක්ෂණය බැරි නම් ඒ කරන්නත් බෑ. ඉතින් ওই දෙකේම සම්මික්ෂණයක් ඇතුළත තමයි මේක මේ වගේ ප්‍රතිඵලයක් බිහි වෙන්නේ. එතකොට නවක ශාස්ත්‍රය එන්න කෙනෙක් කැමති කට්ටිය ඉන්නවා නම් මම ග්‍රැෆික් මම පාඨමාලාවක් කරනවා ග්‍රැෆික් ඩිසයින්. ඉතින් මූලිකම දේ තමයි ග්‍රැෆික් ඩිසයින් හරහා තමයි මෙතෙන්ට එන්න පුළුවන්. ඉතින් ග්‍රැෆික් ඩිසයින් හොඳට ප්‍රගුණ කරොත් මේ කියන තලයට එන්න පුළුවන්. එතකොට දැන් මට ඒකට මම ක්ලාස් කරනවා මට කරන්න පුළුවන්. එතකොට එහෙම සම්බන්ධ වුණත් මට පුළුවන් වැඩි දුරක් දෙන්නට මේක ලබා දෙන්න. කොහොමද ඔබව සම්බන්ධ කරගෙන ක්‍රමවේදයක් තියෙනවද? ඔව් මගේ Facebook page එක තියෙනවා Digital Sittam කියලා. ඊට අමතරව මගේ දුරකථනම් කියලා ලබා දෙන්න පුළුවන්. 0.7 7 7 7 15 10 10. හොඳයි මේ කලාවත් එක්ක එකතු වෙන්න සහ මේ හරියට කලාව ඉගෙන ගන්න ඔබට ඔන්න උත් එක්ක ඔහුගේ උපදෙස් ලබා ගන්න පුළුවන්කමකුත් තියෙනවා. මේ අවසන් වශයෙන් දැන් ශ්‍රවන්ත අපි කතා කරමු මේ ශෛලියේ තියෙන වැදගත්කම මොකක්ද? සාමාන්‍යයෙන් මේ වගේ ශෛලියක් මේ අලුත් ප්‍රවණතාවක් වර්තමාන සමාජයට කොහොමද මේක වැදගත් වෙන්නේ? ඔව් දැන් ඉස්සර අපි පේන්ටින් එකක් දැන් ගොඩක් අර පේන්ටින් එකක් ගත්තේ මේ ඒ ආර්ට් කරන සෙන්ස් එකක් තියෙන කට්ටිය දැන් පේන්ට් එකක් ඉල්ලන්නේ. ඉතින් ඉස්සරත් එහෙමයි. ඉස්සරත් අතින් අදින කාලෙත් අවශ්‍ය කෙනෙක් තමයි මොන හරි ටැග් එකක් දෙන්න තමන්ගේ
පෞද්ගලික පරිහරණයට නැත්නම් ගෙදර සාලේ තියන්න වගේ පින්තූරයක් ඉල්ල ගත්තේ ඇඳ ගත්තේ. ඒකට ඒක සෑහෙන වියදමක් ගියා, සෑහෙන කාලයක් ගියා, සමය හරි ගොඩයි. ඉතින් එහෙම වුණාම ඒක දැන් ඒ යුගයේ දැන් ඉවරයි කියලා මට හිතෙනවා. මොකද දැන් අතින් ඇඳ ශිල්පියක් හොයා ගන්න හරි අමාරුයි. ගොඩක් වෙලාවට ඒ කරන්නෙත් නැහැ. දැන් මමත් අතින් ඇඳ මම කරන්නේ නැුණ එතරම්. ඒ වගේ දැන් මේක වටිනාකමක් තියෙනවා. ඉතින් අර දැන් අපගේ මොනවා හරි පර්සන්ට් එකක් දෙන කෙනෙකුට ඇනිවර්සරි එකට තමන්ගේ පෙම්වතියට බෙම්මතාට දෙන්න, නැත්නම් උපන්දින තෑග්ගක් විදියට, එමත්නම් පවුලේ තෑග්ගක් විදියට දෙන්න මේක ඉතාම වටිනවා. මොකද දැන් මොනවා හරි කඩෙන් ගන්න දෙයක් අරන් ගිහිල්ලා පොඩි ගානකට හරි මොනවා හරි එක දීලා එක පැත්තකට දානට වැඩිය තමන්ගේ සහෘදයෙක්ගේ තමන්ගේ හිතයිසයෙක්ගේ පින්තූරයක් ඇඳලා ඒ පින්තූරේ අලුත් විදියට දකින්න දැන් ගොඩක් වෙලාවට ජීවිතයන්දී තියෙන ස්වරූපෙන්නේ. දැන් මෙතෙන්දී මම අලුත් වර්ණ සංයෝජන අදාළ වෙලා අලුත් අත්දැකීමක් අලුත් හැඟීමක් දෙනවා. ඒතොර මේ හැඟීම එක්ක තියෙන පින්තූරයක් බිත්තියේ එල්ලගත්තාම සාලෙන් තියාගත්තාම මේක දකින දකින වාරයක් පාසා ඒගොල්ලන්ගේ නැවුම් හැඟීමක් ඇති වෙනවා. ඉතින් මං හිතන්නේ ඒක ඒ හැඟීම ගැන මට ලොකු ප්‍රචාර තියෙනවා. දැන් මේ පින්තූර මගෙන් කරගත්ත අයගෙන් ඉතින් ඒගොල්ලන්ට ඒක හරි ලස්සන අලුත් දෙයක්. ඉතින් ඒක මේ අර මොනවා හරි දෙයක් කඩෙන් අරගෙන තෑග්ගක් දෙනවට වැඩිය මම හිතන්නේ ඩිජිටල් පින්තූරයක් දෙන එකේ ලොකු වටිනාකමක් තියෙනවා ගන්න කෙනා අසා දෙන කෙනාට. හොඳයි. මට හිතෙනවා කලාව ඇතුලේ අර හැමදාම දකින්න දෙයට වඩා ටිකක් වෙනස් විදිහකට දකින්න පුළුවන් නම්, අලුත් විදිහකට දකින්න පුළුවන් නම් එතන අපූර්ව කියන ගුණය නිර්මාණය වෙන නිසා කලාව හැම වෙලේම අලුත් වෙන්න ඕනි කියලා අපිත් විශ්වාස කරනවා. බොහොම ස්තුතියි අද කතා බහට එකතු වුණාට සහ මේ කලාව තව බොහෝ දුර අරගෙන යන්න ඔබට ශක්තිය ධෛර්ය ලැබෙන්නට අපි ප්‍රාර්ථනා කරනවා. හොඳයි හිතවතුනි, අපි බලාපොරොත්තු වෙන්නේ අද බ්‍රහස්පතින්දා සංහිඳෙන් සමුගන්න. ඔබට පුළුවන් හෙට සිකුරාදා සංහිඳත් එක්ක එකතු වෙන මිරු ගීතයක් වැඩසටහන අවසානයේ අපි සූදානම් කරගෙන ඉන්නවා. ගීතය රසවිඳින්න අපි හෙට හමු. ගිහින් එන්න සුබ දවසක් ඔබට. අයිබෝවන්.